අපි හැමෝටම හැඟිලා තියෙනවනේ මිනිස් ජාතිය ජීවත් වෙන්නේ සහ වැඩෙන්නේ සම්පූර්ණයෙන්ම මේ මිහිතලය මත පමණක්ම රඳා පැවතිලා කියලා. ඒත් අවාසනාවකට වගේ අපි පොළොව තලයෙන් කොච්චර ඈත් වෙලාද කියනවා නම් අපි අපේ සපත්තු දෙක ලෙහලා පොළවේ ඇවිද යන්නේ නැති තරම්. අපේ ශරීරයේ ඇතිවෙන ලෙඩ ගොඩකට හේතුව අපේ දෙපා පොළොව තලයත් සමග තියෙන සම්බන්ධතාවය අඩුවීම කියලා ඔයගොල්ලෝ දන්නවද? පුදුමයි නේ. ඒත් සත්‍ය එයයි. ඔයාලා පා වහන්න නැතුව හැමදාම දවසේ යම්කිසි වේලාවක් ඇවිද යන්න ගත්තාම වෙන්නේ අපේ ශරීරයට විශාල වශයෙන් ඉලෙක්ට්‍රෝන අවශෝෂණය වෙලා ඒවා අපේ රුධිර සෛලවලට ඇතුල් වෙලා අපේ ලේවල ගුණාත්මක භාවය ඉතා ඉහළ නංවනවා. ඉතින් දිනපතා ග්‍රවුන්ඩින් වීම මගින් අති දැවැන්ත සෞඛ්‍ය ප්‍රතිලාභ රැසක් අපිට අත්පත් වෙනවා. ඉතින් ලව්ලීස්, පා වහන්න නැතුව හැකි සෑම විටම ස්වභාව ධර්මය සමග සම්බන්ධ වීමට මා ඔබට ආරාධනා කරනවා.